සුබ දවසක් වේවා XM Kushan YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම. ඉතින් යාළුවනේ වෙනද වගේම අලුත් වීඩියෝ එකක් ගේන්න තීරණය කරේ. දැන් XM එකේ ඩිපොසිට් බෝනස් එක සම්බන්ධව දැනුවත් කිරීමක් කරන්න. ඉතින් ඒ තමයි අපිට XM account එකක් හදාගන්න ඕනෑම කෙනෙකුට ඕනෑම වෙලාවක ඩිපොසිට් බෝනස් ටිකක් එයාලා හඳුන්වා දීලා තියෙනවා. ඒ කියන්නේ හැම කෙනෙකුටම පුළුවන්. ඒ වගේම තමයි දැනට ඇකවුන්ට්ස් තියෙන අයටත් මේ බෝනස් එක ලබා ගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. මොකද මෙයාලා මේක අලුතෙන් හඳුන්වා දුන්න දෙයක් නිසා. ඉතින් අපි බලමු කොහොමද ඒ බෝනස් එක ලබා ගන්නෙ සහ ඒ කොහොමද අපිට ඒ බෝනස් ලබා දීම කරන්නේ සහ ඒ ගැන දැනුවත් කිරීමක් කරන්න තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඒ වගේම තමයි දැනුවත් කරන ඔයාලට අපිත් එක්ක සම්බන්ධ වෙන්න ඕන අවශ්‍යතාවයක් තියෙනවා නම් අපේ ෆ්‍රී සිග්නල් චැනල් එකේ ලින්ක් එක සහ අපේ අලුතෙන් ඇකවුන්ට් එකක් හදා ගන්න අවශ්‍ය ගෲප් වල ලින්ක් සහ එතනින් එහා පැත්තට අපි ඔයාලව දැනුවත් කිරීම සහ ඔයාලට ඉගැන්වීම් කටයුතු කරන ගෲප් වල ලින්ක් ටික අපි දාලා තියන්නම්. ඉතින් අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් ඔයාලට. ඒ වගේම තමයි VIP සේවාවක්, ගෝල්ඩ් සිග්නල් සේවාව. අපි දැන් අවුරුදු 6ක් පුරාවට මාකට් එකේ අපි ට්‍රේඩ් කරනවා. අපේ ප්‍රොෆයිල් බලන්න XM Kushan Facebook page එක, YouTube channel එක, ඒ වගේම තමයි TikTok එක. ඒ වලට ගිහිල්ලා අපේ ප්‍රූෆ් මොනවද, අපි කොහොමද කරලා තියෙන්නේ, අපි වැඩ කරන්නේ කොහොමද කියලා ඔයාලට යම්කිසි අදහසක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි Facebook page එකෙත් ඔයාලට ඒ සම්බන්ධව දළ අදහසක් ලබා ගන්න පුළුවන්. හරි, අපි යමු වීඩියෝ එකට. මේ තමයි ඔයාලා මුලින්ම කරන්න ඕන XM ඔයාලගේ ඇප් එකට ලොග් වෙන්න ඕන. එතකොට විශේෂ දෙයක් මතක් කරන්න තියෙනවා ඔයාලට XM එක අලුත් අප්ඩේට් එකකුත් එක්ක තමයි දැන් තියෙන්නේ. ඒ කියන්නේ කලින් අපි ට්‍රේඩින් කරන්න සහ ඒ අදාළ දේවල් කරන්න මෙම්බර්ස් ඒරියා වල ලොග් වුණාට දැන් එහෙම කරන්න අවශ්‍යතාවයක් නැහැ. අපිට ඇප් එක හරහාම මේ දේවල් ඔක්කොම කරගන්න පුළුවන් පහසුකම් අපිට මෙයාලා අලුත් අප්ඩේට් එකෙන් පස්සේ ලබා දීලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ඔයාලට මේ විදිහට බලාගත්තට පස්සේ මාකට්ස් කියන්නේ අපේ දේවල් ට්‍රේඩ්, එක්ස්පෝ, කමියුනිටි මෝ කියන ඔප්ෂන් එක යටතේ තමයි මෙන්න මේ තැන ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තැනක් හම්බ වෙනවා. මෙන්න මෙතනින් ඔයාලට පෙන්වනවා ඩිපෝ බෝනස් කියලා පේජ්. අපි එතන ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ තැනකට යනවා. එතකොට අපිට මෙතනදී අපිට පෙන්වනවා අපිට කොච්චර බෝනස් ප්‍රමාණයක් අපිට ලබා ගන්න පුළුවන්ද සහ අපි ලබාගෙන තියෙනවද කියලා. ඉතින් මේ මෙතනදී අපිට මෙන්න මෙතනින් get your bonus කියන තැන අපිට දැනට 100 බෝනස් එකක් ඩොලර් 100ක් දක්වා තියෙනවා. මේක දැනට ට්‍රේඩින් ඇකවුන්ට් එකක් තියෙන කෙනෙකුටත් තියෙනවා. ඒ වගේම තමයි ඉස්සරහට හදන ඕනම කෙනෙකුට ඩොලර් 100ක් දක්වා ඩිපොසිට් බෝනස් එකක් ඕනම වෙලාවක දෙනවා. හරිද? එතකොට ඔයාලට ට්‍රේඩින් කරන්න අදහසක් තියෙන කෙනෙකුට Tamanට ඉන්වෙස්ට් කරන්න පුළුවන් ඩොලර්ස් 50 නම් 50ට 100ක ඉක්විටි එකකින් වැඩ කරන්න පුළුවන්. ඒ වගේ තමයි අවම ඩිපොසිට් එක ඩොලර්ස් 15 නේ. 15ක් දාගත්තොත් එහෙම 30ක් හම්බ වෙනවා. ඒ කියන්නේ ඩොලර් 100ක් දක්වා මේක ලබා ගන්න පුළුවන්. එකපාරම ඩොලර් 100ක් කිසිම අවස්ථාවක දාන්න අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. ඒ ප්‍රමාණය දාන අවස්ථාවේදී කියන්නේ Taman deposit එක කරන් ඩොලර්ස් 50 නම් 50ට අදාළව 100ට 100 බෝනස් එක හම්බ වෙනවා. 50ක් දැම්මොත් 100ක් වෙනවා. 75ක් දැම්මොත් 150ක් වෙනවා. 100ක් දැම්මොත් 200ක් වෙනවා. ඒ වගේම තමයි මෙයාලා 150 ඩිපොසිට් බෝනස් එකකුත් මෙතන ලබා දීමක් කරලා තියෙනවා. ඒක ඩොලර්ස් 500ක් දක්වා අපිට ලබා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ ඩොලර් 500ක් දක්වා ඩිපොසිට් බෝනස් එක තියෙනවා. ඒ කියන්නේ ඩොලර් බෝනස් එක තියෙන ඩොලර් 500 ඩිපොසිට් කරොත් ඩොලර්ස් 250යි එන්නේ. ඒක 1000ක් ඩිපොසිට් කරොත් ඩොලර්ස් 500 ගන්න පුළුවන්. ඒ කියන්නේ ඩොලර්ස් 1000ක් ඩිපොසිට් කරොත් ඉක්විටි එක 1500ක් වෙනකන් තියෙන. එතකොට මේ බෝනස් එකත් ඔයාලට දැනට තියෙන. ඒ වගේම තමයි ඩොලර්ස් 10000ක් දක්වා 120 ඩිපොසිට් බෝනස් එකක් තියෙනවා. ඒ කියන්නේ මේක අපිට ඩොලර් 20000ක් වෙනකන් හම්බ වෙනවා. ඒ කියන්නේ ඩොලර් 20000ක් සෝරි ඩොලර්ස් 10000ක් වෙනකන් මේ ඩිපොසිට් බෝනස් එක අපිට ලබා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට බෝනස් ලබා ගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. ඉතින් මේක හොඳ අවස්ථාවක් ඔයාලට ඩිපොසිට් බෝනස් මේක ලබාගෙන ඔයාලගේ ට්‍රේඩින් එක හරියට ඉවසීමෙන් ක්‍රමානුකූලව කළමනාකරණය කරගෙන හරි ගමනක් යන්න මේ බෝනස් එකත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි විශේෂ දෙයක් මතක් කරන්න ඕන, මේක එක්ස්පයර් වෙන බෝනස් එකක් නෙවෙයි. ඔයාලා හරියට ට්‍රේඩින් ටික කරගෙන පිළිවෙලට වැඩ ටික කරගෙන යනවා නම් කිසිම ගැටලුවක් නැතුව බෝනස් එකත් මේන්ටේන් කරගෙන ඔයාලට මේ වැඩේ කරගෙන යන්න පුළුවන් මාස 5-6ක් වුණත් ඒක ගැටලුවක් නැත. ඉතින් එකපාරම බෝනස් එක අයින් වෙන්නේ නැහැ කොයිම අවස්ථාවකදීවත්. ඒ නිසා ඒ ගැනත් අවබෝධයක් ඔයාලා තියාගන්න. ඒ වගේම තමයි මෙතන අපි ගත්තොත් එහෙම විත්ඩ්‍රෝ කරද්දි දැන් කෙනෙකුට හිතන්න පුළුවන් මම 100ක් දාලා 100ක් විත්ඩ්‍රෝවල් කරගත්තොත් ගැටලුවක් නෑනේ, තව මෙයාලා දුන්න බෝනස් එක තියෙනවනේ කියලා. එහෙම XM එකේ එහෙම එකක් නැත. ඒ කියන්නේ ඒක හරියට ඔයාලා අවබෝධ කරගන්න ඕන. මෙතන විත්ඩ්‍රෝවල් කරොත් එහෙම ඔයා 100ක් දාලා ඒ වෙලාවෙම 100 විත්ඩ්‍රෝ කරොත් එහෙම මේ ඩිපොසිට් බෝනස් එක නැති වෙලා යනවා. බෝනස් එක කිසිම අවස්ථාවක විත්ඩ්‍රෝ කරන්න දෙන්නේ නැත. හරිද? ඒ වගේම තමයි මේ කිසිම බෝනස් එකක් එහෙම විත්ඩ්‍රෝ කරන්න දෙන්නේ නෑ. මෙහෙම හිතන්නකෝ 100ක් දාලා. ඔයාලා ඒක ඉක්විටි එක එතකොට 200ක් වෙනවා. 200 ඔයාලා ඩොලර්ස් 500ක් දක්වා අප් කරගන්න. ඒගොල්ලෝ 100ක් විත්ඩ්‍රෝ කරොත් එහෙම එතකොට මේ ඔයාලට දුන්න බෝනස් එකෙන් 120ක් විතර වගේ තමයි අඩු වෙන්නේ. ඒ කියන්නේ හැම වෙලාවෙම පර්සන්ටේජ් එකක් විදියට ප්‍රතිශතයක් විදියට හැම වෙලාවෙම තමන්ගේ ඇකවුන්ට් බැලන්ස් එකේ තියෙන ප්‍රමාණය විත්ඩ්‍රෝ කරන්නේ කොපමණද, ඒකට සාපේක්ෂව බෝනස් එකෙන් යම්කිසි ප්‍රමාණයක්, ඒ කියන්නේ 100 ප්‍රමාණයක් ඉවත් වීමක් වෙනවා. ඉතින් ඔය විදිහට තමයි ඒ දේවල් වෙන්නේ. ඉතින් විශේෂයෙන්ම මතක් කරන්න ඕන ඔය ටික. ඉතින් ඔයාලට වැඩ ටික කරගෙන යන්න පුළුවන් මං ඔය කියපු විදිහට කිසිම ගැටලුවක් නැතුව හරියම පහසුයි. ඉතින් මේක හොඳ අවස්ථාවක්. ඉතින් ගොඩක් වටිනවා. අලුතෙන්ම ට්‍රේඩින් කරන්න පටන් ගන්න හිතාගෙන ඉන්න කෙනෙකුට. ඒතර ඇප් එක ගත්තොත් එහෙම මෙන්න මේ විදිහට වෙනස් වෙලා තියෙනවා. ඔයාලගේ මේ උඩ ඔයාලට තියෙන බෝනස් සහ ඒ අදාළ දේවල් පෙන්නනවා. ඉතින් මේවා ඉතින් ගොඩක් වෙනස්. ඉතින් ඒ වගේම තමයි ට්‍රේඩින් විව් එක මෙයාලා ඇඩ් කරලා තියෙනවා. ඉතින් ට්‍රේඩ් කටයුතු කරගෙන යන්න ස්ප්‍රෙඩ් එක ඇඩ් කරලා ඉතින් ඔයාලට ඒ දේවල් පහසුවෙන්ම කරගෙන යන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් හොඳ අවස්ථාවක් ඔයාලට ලබා ගන්න පුළුවන් මේ හරහා. ඉතින් බෝනස් එක ක්ලේම් කරගන්න හිතාගෙන කෙනෙක් ඉන්නවා නම් මං ඔය කියපු කරුණු අවබෝධ කරගෙන බෝනස් එක ක්ලේම් කරගෙන හරියට ඉවසීමෙන් ක්‍රමානුකූලව කළමනාකරණය කරගෙන වැඩ කටයුතු ටික කරගෙන යන්න පුළුවන්. බෝනස් එක ගත්තයි කියලා කිසිම වෙලාවක තමන්ගේ රිස්ක් එක මැනේජ් නොකරගන්න එපා. තමන් වැඩ කරන ප්‍රමාණය කොච්චරද 0.01 වලින් එක ට්‍රේඩ් එකක් කරගෙන ස්ටොප් ලොස් එකක් තියාගෙන ක්‍රමානුකූලව හිමීට දියුණු වෙන්න උත්සාහ කරන්න. වේගෙන් දුවන්න ගියොත් එහෙම බෝනස් එකක් නෑ. ඩිපොසිට් කරපු සල්ලිත් නෑ. ඇකවුන්ට් එක ලොකුයි කියලා හිතා ගන්න එපා. ඩොලර් 200ක් දාගත්තයි කියලා. එහෙම ලොකු කියලා ඇකවුන්ට් එකක් මේ ලෝකෙ කිසිම තැනක නෑ. හරියට තමන් මැනේජ් කරගත්තේ නැත්තම් ඩොලර් ලක්ෂ, ලක්ෂ 2, ලක්ෂ 3, 4, 5 ට්‍රේඩින් ඇකවුන්ට් එකක් වුණත් විනාඩි දෙකෙන් තුනෙන් නැති නාස්ති වෙලා යන්න පුළුවන් හැකියාවක් තියෙනවා මේ මාකට් එකේ. හරි මැනේජ්මන්ට් එකක් නැතුව මුදල් කළමනාකරණයක්, අවදානම් කළමනාකරණයක් සහ නිසි දැනුමක් නැතුව වැඩ කටයුතු කරන්න ගියොත් එහෙම ඉතින් ඒ ගැනත් හොඳින් අවබෝධ කරලා තියාගන්න. ඉතින් එහෙනම් හැමෝටම ජය වේවා, සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරන අලුත් වීඩියෝ එකකින් අපි නැවතත් හම්බ වෙමු.